ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Treats YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ගෙදරදීම garlic bread හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. පෙති පාන්, සුදු ලුණු, butter, කොත්තමල්ලි කොළ, කෑලි මිරිස්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, ගම්මිරිස්. මුලින්ම මම සුදු ලුණු ටික මේ වගේ සිහින්ව ග්‍රේට් කර ගන්නවා. ඊට පස්සේ ග්‍රේට් කරගත්ත සුදු ලුණු එකටම මම බටර් ටික එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒකටම සිහින්ව කපාගත්ත කොත්තමල්ලි කොළ එකතු කර ගන්නවා. මම දැන් මේ හදන්නේ garlic butter paste එක. ඊට පස්සේ ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කර ගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස් එකතු කරලා අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිසුත් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම පාන් අරගෙන මේ වගේ හතරට කපා ගන්නවා. පාන් කපා ගන්න විදිහ ඔයාලට වෙනස් කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් කපන්නේ නැතුව පාන් පෙත්ත පිටින්ම උනත් garlic bread හදාගන්න පුළුවන්. ඊට පස්සේ මම කපාගත්ත පාන් වලට මේ විදිහට garlic butter paste එක එකතු කර ගන්නවා. ඊට පස්සේ garlic butter paste එක එකතු කරගත්ත පැත්ත මෙන්න මේ විදිහට යට පැත්තට හිටින්න මම පෑන් එකක තියාගන්නවා. ඔයාලට මේ විදිහට ටෝස්ටර් එකේ වුණත් garlic bread හදාගන්න පුළුවන්. මේ විදිහට තියාගත්තට පස්සේ මම ලිප ඔන් කරගන්නවා. ඔයාලා මතක තියාගන්න ඕනේ ගොඩක් අඩු ගින්දරේ තමයි අපි garlic bread හදාගන්න ඕනේ. ඊට පස්සේ මම ගෑරුප්පුවක් අරගෙන මේ විදිහට උඩ පැත්තෙත් garlic butter cream එක ගා ගන්නවා. දැන් මේ වෙනකොට අපි කලින් garlic butter paste එක ගාගත්ත පැත්ත හොඳට කුක් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම පරිස්සමට අනිත් පැත්ත හරවලා ඒ පැත්තත් හොඳට කුක් කර ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට ගොඩක් ලේසියෙන් ගෙදරදීම garlic bread හදාගන්න. මේ තියෙන්නේ මම ගොඩක් රසට ගෙදරදීම හදාගත්ත garlic bread. ඉතින් ඔයාලා තවත් ඉස්සරහට මේ වගේ අලුත් වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් වීඩියෝස් වලට like කරන්න. ඔයාලත් මේ වගේම ගෙදරදී garlic bread හදලා මට comment එකක් දාන්න.